මං ආවේ නූරි එක්ක කතා කරන්න. උඹ කවුද ඒක නවත්තන්න? මොනවද ශානද වෙලා තියෙන්නේ? දැන්වත් මට මගේ පාඩුවේ ඉන්න දෙනව මිනිස්සුયો. <laughs> හරි අමාරුයි නේද මුට රිදෙද්දි. <laughs> අමාරුයි තමයි මේ මගේ හස්බන්ඩ් නිසා. ආ එච්චර දුර ගිහිල්ලාද දැන්? මං ඔබට එහෙම දේවල් කරලා නෑනේ නූරි. ඔයා දන්නේ හැම දෙයකම වැරැද්දක් හොයන්න විතරයි ශානද. සදීර තව ටික දවසකින් මගේ හස්බන්ඩ්. ඒක නිසා මං එහෙම කියන්න බය වෙන්න ඕනේ නෑ. දැන් හොඳටම ඇති ශානද. අපි යමු බබා. අනේ සදීර. නූරි මට උඹ වෙන මිනිහෙක්ගේ වෙනවා බලන් ඉන්න බෑ. දැම්ම තීරණය කරපන් මන්ද මූද කියලා. තමුසේ වගේ නරුම මිනිහෙක් එක්ක මං ඉන්නේ නෑ. තමුසෙට ඕන නම් මාව මරලා දානවා. නූරි කතා කරන්න නූරි. නූරි ඔයාට මොකද උනේ? මනූරි සෙහාසා ගොඩැල්ලවත්ත රචනයක්. අපේ කාලේ ෆේස්බුක් ප්‍රේම වෘත්තාන්තය. නූරි. ළඟදීම.